දිවයින ආසන්නයේ බලපාපු සුලිකුණාටු තත්ත්වයේ දැන් ඉන්දිය ගොඩබිම කරා ගා වෙලා තියෙනවා. දැන් ඒක ක්‍රමක්‍රමයෙන් දුර්වල වෙමින් පවතිනවා. මේ හේතුව නිසා ලංකාව හරහා තිබ්බ සුළං තත්ත්වයේ වෙනස් වීම ඇති වෙලා තියෙනවා. කෙසේ නමුත් දැන් පහුගිය දිනවලට සාපේක්ෂව තියෙන වර්ෂාපතනයේ අඩුවීමක් තමයි අපි අපේක්ෂා කරන්නේ. කෙසේ නමුත් බස්නාහිර දකුණු වයඹ වගේ පළාත්වල තනින් තන වැසි හෝ ගිගුණු සහිත වැසි තත්ත්වයන් උදේ කාලෙත් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව සවස් යාමයේ හෝ රාත්‍රී කාලේ දිවයිනේ සබරගමු ඌව නැගෙනහිර සහ උතුරු මැද වගේ පළාත්වල තනින් තන වැසි හෝ ගිගුණු සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වීමේ හැකියාවක් තමයි තියෙන්නේ. ඒතර මේ තත්ත්වය දැන් ක්‍රමක්‍රමයෙන් සවස් යාමයේ ඇති වෙන වැසි තත්ත්වයට තමයි පරිවර්තනය වෙන්නේ. Ginsamin. Stay super. Beat diabetes. කෙසේ නමුත් අර සුපුරුදු ආකාරයේ ගිගුරුම් සහිත වැසි ඇතිවීමේ හැකියාවක් තමයි තියෙන්නේ. තදින් ඒ වැස්ස පවතින අවස්ථාවේ තියෙනවා පැය එකහමාරක් දෙකක්. ඒ අවස්ථාව තුළ අකුණු අනතුරු ඇතිවීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව తాවකාලිකව තත් සුළං ඇතිවීමේ හැකියාවක් තියෙනවා. මුහුදේ කාලගුණය ගත්තම දැන් සුපුරුදු ආකාරයට දිවයිනේ මන්නාරමේ ඉඳන් කංකසන්තුරේ හරහා තිරිකුණා මලේ දක්වාම තියෙන වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන මුහුද් තීරවලත් තනින් තන වැසි හෝ ගිගුණු සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. අනෙක් කාරණේ තමයි මුහුද රළු වීමේ තත්ත්වයක් තියෙන්න පුළුවන් විශේෂයෙන්ම හම්බන්තොට සිට පොතුවිල් දක්වාත් ඊට අමතරව මන්නාරම සිට පුත්තලම හලාවත දක්වාත් තියෙන වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන මුහුද් තීරවල මුහුද රළු වීමේ හැකියාවක් තියෙන්න හැකියාවක් තියෙනවා.